ඉතින් යාළුවනේ අද අපි බලන්න යන්නේ 10000කට කොණ්ඩේ කපන සෞදියේ සෑම සැපපහසු ගාමක් අතිම පිරුණු සැරණයක්. අපි ඉතින් දැන් යමු බලන්න. මේ තමයි සැරණිය පිළිගැනීමේ නිලධාරී සිටින ස්ථානය. ඉතින් ඔයාලා දැක් ගන්න පුළුවන්. ඉතින් මෙතන සැලුන් එකට ආවම ඉස්සෙල්ලාම බුකින් එකක් දාන්න කලින් මේ අසුන් වල ඒ අයට රැඳී සිටින්න පුළුවන්. ඉතින් මෙතන දැක් ගන්න පුළුවන් ඔයාලට ගොඩක් ප්‍රොඩක්ට් වර්ග තියෙනවා. මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ලංකාවේ මුදලින් රුපියල් 20000ක් 30000ක් අතර හැම ෆේස් වොෂ් එකක්ම ස්ක්‍රබ් එකක්ම සෑම දෙයක්ම ලංකාවේ මුදලින් 20000ට ඉහළ මිලක් තමයි ගන්නෙ. අපි බලමු මොන වගේ ප්‍රොඩක්ට් ඉස්සෙල්ලාම සැලුනේට යන්න කලින් තියෙන්නේ කියලා. මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ලන්ඩන් වලින් තමයි ගෙන්නලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ෆේස් වොෂ් එක ලංකාවේ රුපියල් 1000ක් වගේ වුණාට මෙහි හොඳම ලෝකයේ වටිනාම බ්‍රෑන්ඩ් ප්‍රොඩින් තමයි තියෙන්නේ. ඉතින් මේ ෆේස් වොෂ් එක වුණාට ලංකාවේ මුදලින් රුපියල් 20-30000ක් වෙනවා. ඉතින් මේ තමයි සෞදියේ තෙල් සල්ලි වලින් මිනිස්සු කරන සෙල්ලම්. අපිට දැක් ගන්න පුළුවන් සැලුන් එකට යන්න කලින් චේන්ජින් රූම් ෆැසිලිටීස්. ඉතින් මේ වගේ පිළිවෙලට තමයි ඉතාමත් පිළිවෙලට කෙනෙක්ගේ සිත ආකර්ෂණයට ගන්න ආකාරයෙන් චේන්ජින් රූම් එක හිටන් පිහිටා තියෙනවා. ඉතින් ඔයාලට දැක් ගන්න පුළුවන් ස්ටීම් රූම් එකක් තියෙනවා. ඒ වගේම සෝන, ඊට පස්සේ වොෂ්රූම් ෆැසිලිටීස් හැමදේම. ඉතින් මෙතන තියෙනවා ලොකර්ස්, තමන්ට ප්‍රයිවට් ලොකර් එකක් යූස් කරන්න පුළුවන් සැලුන් එකට යනවා කෙනෙක්ගේ තියෙන වැලියුබල් හැම දෙයක්ම ඉතින් එතන තියලා යන්න පුළුවන්. ඉතින් අපි දැන් යමු බලන්න සැලුන් එක. ඉතින් දැන් අපි යමු සැලුන් එක බලන්න. වැඩි කතා වුන්නේ නැහැ. මොන වගේද සැලුන් එකේ තියෙන අනිත් ෆැසිලිටීස් මොන වගේද කියලා. ඉතින් අපි දැන් සැලුන් එකට යනවා. සැලුන් එක බලමු මොන වගේද කියලා. මේ තමයි දැන් ඔන්න මම සැලුන් එකට තමයි ආවේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට දැක් ගන්න පුළුවන් පෙඩිකියු කරන ස්ථානයක්, මෙඩිකියු කරන ස්ථානයක්. මේක බොයිස් ලෙකේ සැලුන් එකක්. ඉතින් මේ ප්‍රොඩක්ට් වර්ග ඔයාලට මම පෙන්නන්නම්. දැන් මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ලංකාවේ මුදලින් රුපියල් 40000ක් 50000ක් පමණ වටින ප්‍රොඩක්ට් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ හෙයා කට් කරාම හෙයා වොෂ් කරන තැන. ඉතින් මේ තියෙන්නේ ෆේෂල් වලට ගන්න ස්ටීම්. ඉතින් මේ තමයි හෙයා කට් කරන තැන. සැලුන් එක පමණක් මේ සැලුන් එකට ආවම සැලුන් එක තියෙන්නේ 7 වෙනි මහලේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන view එකක් තියෙනවා. සම්මුළු සෞදියේ ප්‍රධාන නගරේම ලස්සනට පේනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන්. ඒ විදිහට තමයි සැලුන් එක හදලා තියෙන්නේ. ඉතින් ඒකෙන් ගොඩක් අය මේ view එකට ගොඩක් කැමති. ඒ නිසා ඉතින් කස්ටමර්ස්ලා ගොඩක් මේ සැලුන් එක පාවිච්චි කරන බවට අපිට ආරංචි. ඉතින් ලංකාවේ සැලුන් එකක් මෙහි සැලුන් එකක් ගත්තම තියෙන වෙනස ඔයාලා ඇස් දෙකෙන්ම දකින්න ඇති. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ තව කෙනෙක්ට බලන්න ෂෙයා කරලා මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අද මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. See you next video.